සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න එහෙනම් ඔයගොල්ලෝ බලාගෙන හිටපු වීඩියෝ එකක් තමයි මේක. ෆෝන් එකෙන් මොබයිල් එකෙන් කොහොමද watch time දාගන්න විදිය මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. හරිම සිම්පල් මේ දේ. බය වෙන්න එපා. channel එක මොනිටයිසේෂන් කරගන්න පුළුවන්. channel එකට මුකුත් වෙන්නේ නැහැ. මම ඒ ගැන වග කියනවා. ඉස්සෙල්ලම ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ දන්නේ නැති ඔයගොල්ලෝගේ ෆෝන් එකේ ඔය දැන් YouTube channel එක login වෙන්න ඕනේ account එකට ගිහිල්ලා අනිවාර්යෙන් ෆෝන් එකේ ඒක තියෙන්න ඕනේ. ඒක මතක තියාගන්න. දෙවෙනි එක තමයි මේ දේවල් හොඳට අහගන්න. හරිද? පස්සේ කියන්න එපා watch time ආවේ නැහැ channel එකට මේ වුණා කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ හොඳ VPN එකක් download කරගන්න. දැන් සාමාන්‍යයෙන් මම ලංකාවේ නෙවෙයි ඉන්නේ. දැන් ලංකාවේ ඉන්න කට්ටියට පුළුවන් ලංකාවේ හොඳට data අඩුවෙන් කැපෙන හොඳ VPN එකක් download කරගන්න ඔයගොල්ලෝ ලංකාවේ ඉන්න කට්ටිය. okay? දෙක. ඊට පස්සේ ඔයගොල්ලෝගේ VPN එක on කරගන්න ඕන. දැන් VPN එක on කරගන්න නැතුව ඔයගොල්ලන්ට බෑ. ඒක කරලා හරියන්නේ නැහැ. දැන් සාමාන්‍යයෙන් මේ මගේ VPN එක මේ ඔයගොල්ලන්ට පේනවා ඇති. මගේ VPN එක මේ තියෙන්නේ Asian VPN කියලා මම දන්නේ නැති ඕගොල්ලන්ට පුළුවන් VPN එකක් ඕගොල්ලෝ ෆෝන් එකට දාගන්න. හරිද? ඊට පස්සේ කරන්න තියෙන්නේ ඕගොල්ලෝ යන්න ඕගොල්ලෝගේ YouTube channel එකට. okay? දැන් බලන්න මෙහෙම log වෙනකොට මෙතන log වෙනවද කියලා side එකේ. හරිද? දැන් මේ මගේ log වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඕගොල්ලෝගේ channel එක ඕගොල්ලෝගේ නමින් හරි ඕගොල්ලෝගේ වීඩියෝ එක නමින් හරි ඕගොල්ලෝ search කරන්න. okay? search කරන්න. තව දෙයක් තමයි මේ දේ මතක තියාගන්න. ඕගොල්ලෝ පොඩි වීඩියෝ එකක් හදන්න එපා. විනාඩි 10 20 වීඩියෝ එකක් හදන්න එපා. ඔයගොල්ලන්ට watch time ගන්න ඕන නම් අනිවාර්යෙන් දිග වීඩියෝ එකක් හදන්න. එක්ක live stream කරන්න පැයක විතර නැත්තම් පැයක විතර වීඩියෝ එකක් හදන්න. මොකද මේ වීඩියෝ එක අවුලක් නැහැ. ඔයගොල්ලෝගේ channel එකේ තිබුණාට ඔයගොල්ලෝ කැමරා එක නැත්තම් කැමරාව එක on කරලා වීඩියෝ එක ඉස්සරහට වෙලා ඔයගේ pace එකත් එක්ක මොන හරි කී ඉන්න පැයක් විතර ඒ වගේ නිකන් වීඩියෝ එකක් කරන්න අනිවාර්යෙන් කරන්න. නැත්නම් ඔයගොල්ලන්ට watch time දානකොට ගැටලුවක් වෙනවා. මොකද පොඩි වීඩියෝ වලට watch time දාන්න ගියාම ඒක අමාරු වෙන හින්දා අනිවාර්යෙන් පැයක වීඩියෝ එකක් හදන්න watch time දාන්න ඕන නම්. ඒ දේත් මතක තියාගන්න. හරිද? ඊට පස්සේ දැන් අපේ ඉස්සෙල්ලා channel එකට ගිහලා අපි හොයාගන්න අපේ පැයේ වීඩියෝ එක. okay? පැයේ වීඩියෝ එක අපි හොයාගන්න. දැන් මම ඉතින් පැයේ වීඩියෝ එකක් මට නැති හින්දා මම මෙන්න මේ වීඩියෝ එක ගත්තා. okay? ඒ වීඩියෝ එක අරගෙන share කියන එකට ගිහිල්ලා ඕගොල්ලෝ share කියන එකට ගිහිල්ලා මේ මෙතනින් copy link එක copy කර ගන්න. okay? මම copy කර ගත්තා. දැන් YouTube channel එකෙන් අයින් වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ Google Chrome එකට යන්න. ඕගොල්ලෝ type කරන්න ඕන views syns කියලා. මෙන්න මෙහෙම type කරගන්න ඕගොල්ලෝ. පේනවා ඇති. ඔන්න ඕක type කරගන්න views sin කියලා. syns කියලා. මම මේක description box එකේ දාන්නම් ඕගොල්ලන්ට. මේ වෙන ඔන්න ඕක මම ගත්තා. හරිද? ඕක type කරගෙන Google එකට යන්න. Google එකට ගිහිල්ලා මෙතනින් මෙන්න මේ website එක click කරන්න. website එක click කරාම තව දෙයක් තියෙනවා. ඕගොල්ලෝගේ phone එකේ dot 3 තියෙනව නේද? dot 3. අන්නේ dot 3 ගාව click කරන්න. dot 3 ගාව click කරලා ඉවර වෙලා මෙතන අනිවාර්යෙන් ඕගොල්ලෝගේ desktop side එකට මෙතන දාගන්න. මෙතනින් click mark එක දෙන්න. ඕගොල්ලෝ click mark එක දීලා නැත්තම්. හරිද? done. දැන් මම click mark එක දීලා තියෙනවා. ඊට පස්සේ මේක desktop mode එකට ඊට පස්සේ ඕගොල්ලෝ මේ ලොකු පොඩි කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. දැන් ඊට පස්සේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ දැන් ඕගොල්ලෝගේ මේක ලොක් කරගත්තොත් මෙතන තියෙන මේ ධන ලකුණක්. ඕගොල්ලන්ට පේන්නේ මේ ධන ලකුණක් තියෙනවා. හරිද? මේ ධන ලකුණ එකපාරක් ක්ලික් කරන්න ඕන. ක්ලික් කරාට පස්සේ මෙතන එනවා. පේනවා ඇති ඕගොල්ලන්ට මේ මෙතන එනවා page YouTube or URL කියලා. okay? මෙතනට දැන් ඔයගොල්ලෝගේ channel එකේ copy වෙලානේ තියෙන්නේ. මෙතන ඔබාගෙන ඉන්න paste කියලා එනවා. ඊට පස්සේ එතනට paste දෙන්න. පේනවා ඇති එකක් ආවා. පේනවා ඇති අපේ ක්ලික් කරලා එක වීඩියෝ එකක් ආවා. දැන් මේක ඔයගොල්ලෝගේ VPN එක හොඳ නම් net එක ස්පීඩ් නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ වගේ 50ක් වුණත් දැන් පැයක වීඩියෝ එක 50ක් වුණත් ක්ලික් කරන්න පුළුවන්. දැන් මෙතනත් මම ආපහු ක්ලික් කරනවා. ක්ලික් කරලා ඔන්න ඔතටත් මම දෙනවා. මම වැඩිය දෙන්නේ නැහැ. ඕකේ මම 3ක් දීලා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඔන්න දැන් 2යි. ආපහු ක්ලික් කරනවා.
හරිද? ආපහු මම පේස්ට් දෙනවා. පේනවා ඇති දැන් 3ක් ක්ලික් වෙලා තියෙන්නේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ අපි මේක චූට්ටක් පොඩි කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන තියෙනවා setup to test audio කියලා. හරිද? අන්න එතන ක්ලික් කරන්න. සියලු දෙනාටම සුබ දවසක්. එතකොට ඕගොල්ලෝගේ වීඩියෝ එකේ හොයන දෙයක් තමයි ටෙස්ට් කරනවා. එඩිටින් සොෆ්ට්වෙයාර් කියන්නේ ගොඩ දෙනෙක් ෆෝන් තමයි පාවිච්චි කරන්නේ. ඕඩියෝ එක ටෙස්ට් කරා. දැන් ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති මගේ වොයිස් එකත් එක්ක දැන් ඕඩියෝ ටෙස්ට් වෙලා හරි. ඊට පස්සේ අපි කරන්න තියෙන්නේ මේ setup 3 කියන එක එතන ක්ලික් කරන්න ඕන. setup 3 කියන එක ක්ලික් කරන්න මෙතනින් ගිහිල්ලා. හරිද? ඔන්න එක ක්ලික් වුණා. දැන් ඕගොල්ලන්ට පේන්නේ මේ මෙතන එනවා ලින්ක් එකක්. ඔයගොල්ලන්ට මම පෙන්නන්න මේ මෙතන එනවා මෙන්න මේ ලින්ක් එක අපි කොපි කර ගන්න ඕන. හොඳට බලා ගන්න මේ දේවල්. මේ ලින්ක් එක අපි කොපි කර ගන්න ඕන. මේක එකපාරක් ක්ලික් කරන්න. ඔන්න බලන්න. අන්න දැක්කද? ක්ලික් කරලා අතාරින්න. මෙතනින් අපි ඒ ලින්ක් එක කොපි කර ගත්තා. හරිද? දැන් මෙතනින් අපි අයින් වෙනවා. දැන් මෙතන වැඩේ අපි ඉවරයි. හරිද? එතන ගැටලුවක් එතනින් අයින් වුණා. ඕකේ. ඊට පස්සේ අපි Google Chrome එකට ගියා. ඒ කොපි කරපු එක මෙතනින් paste දෙනවා. ඔන්න දැන් ඒ link එක මෙතන paste වුණා. අපි search කරනවා. ඕකේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ. පේනවා ඇති දැන් අපේ මම වීඩියෝ 3නේ දාලා තින්නේ. ඒ වීඩියෝ 3ම මෙතට ආවා. දැන් මේක එකපාරක් අපි මෙහෙම play කර ගන්න ඕන. හරිද? දැන් මම 3ම එකපාරක් එහෙම ප්ලේ කරගත්තා. සෝරි එක ගියා. දැක්කද? මේක ප්ලේ වුණේ නැහැ. ඔන්න එහෙනම් අපි දැන් වීඩියෝ 3ම ප්ලේ කරගත්තා. ඕගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන යට තියෙනවා මේ ප්ලේ කරන්න පුළුවන් මෙතන ඔක්කොම එකට. හරිද? දැන් ඒකින් ඒක ප්ලේ කරගත්තට පස්සේ උතනින් තමයි ඒ ටික ප්ලේ කරගන්න පුළුවන්. දැන් මේ 3ම ප්ලේ කරන්න මෙතන නෙමෙයි මේ වීඩියෝ එකේ මැද කොහේ හරි ඔහම ප්ලේ කරන්න. එතකොට ඔක්කොම ටික 5ක්ද 6ක්ද 10ක්ද ඔක්කොම ටික ප්ලේ වෙනවා. ආපහු ස්ටොප් කරන්න මැද ක්ලික් කරාට පස්සේ ඔහොම ස්ටොප් වෙනවා. හරිද? ඔන්න ඔහොම තමයි වොච් ටයිම් ටික අපි ප්ලේ කරලා ඔයගොල්ලන්ට වොච් ටයිම් ටික හදාගන්න පුළුවන්. මතක ඇත්තෝ ඔයගොල්ලෝගේ VPN එක හොඳ එකක් දාගන්න. නැත්තම් වොච් ටයිම් ටික අඩු වෙන්න පුළුවන්. එහෙනම් මම හිතන වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝකින් හමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. cheers.